කොහොමද යාළුවනේ ඔයගොල්ලන්ට ඉතින් ඔන්න කාලෙකින් වීඩියෝ එකක් දැම්මෙත් නැහැ. ඉතින් අද අරන් ආවිලා තියෙන Windows 10 future එකක් වන Sandbox future එක ගැන. ඉතින් එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු මොකද්ද මේ Sandbox කියන්නේ සහ මේකේ මොනවද කරන්නේ කියන එක ගැන. ඉතින් ඔයගොල්ලන්ට මුලින්ම Sandbox open කරගන්න විදිහ ගැන කියලා දෙන්න. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ ඔයගොල්ලෝගේ Windows 10 PC එකේ හරි laptop එකේ හරි මෙන්න මෙතන search කරන තැන තියෙනවනේ. අන්න එතන search කරගන්න ඕනේ ඔයගොල්ලෝ Sandbox කියලා. මේක one word එකක්. Windows Sandbox කියලා තමයි මේකේ නම තියෙන්නේ. මම ඒක උඩ click කරාම පස්සේ මෙන්න මේ වගේ interface එක තමයි ඔයගොල්ලන්ට දකින්න තියෙන්නේ. ඔයගොල්ලෝ Windows 7 Windows 8 වගේ PC වල මේක දකින්න නැහැ. ඔයගොල්ලෝ Windows 10 Pro වගේ PC එකේ සහ Windows 10 වල සමහරක් අයගේ PC වල තියෙනවා. ඉතින් මගේ Sandbox එක තමයි දැන් මේ open ලා තියෙන්නේ. මේ පැත්තෙන් තියෙන මගේ host Windows එක. මේ තියෙන්නේ මගේ Sandbox එක. ඉතින් ඔයගොල්ලන්ට මේකට ඔයගොල්ලන්ට සැක හිතෙන ඒ කියන්නේ වෛරස් එකයි කියලා software එකක් download කළාම වෛරස් එකයි කියලා ඔය website වලට ඇතුල් වෙද්දී ඒවේ මොනවා හරි වෛරස් එකයි කියලා ඒව ගැන සැකයක් තියෙනවනම් ඔයගොල්ලන්ට මේ Sandbox කියන එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයගොල්ලන්ට මොනවා හරි විස්තර හොයනවා නම් software download කරනවා නම් තමයි මේ Sandbox එක පාවිච්චි කරන්න තියෙන්නේ. දැන් ඔයගොල්ලෝ පොඩි දෙයකට Sandbox එක පාවිච්චි කරන්න යන්න ඕනේ නැහැ. පොඩි දේවල් හොයන්න නම් ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ host Windows එකේ Chrome එකෙන් හරි Edge එකෙන් හරි යන්න. එහෙමත් නැත්නම් ඔය ලොකු දේවල් ගැන අනාරක්ෂිතයි කියලා හිතනවනම් අන්නේ දේවල් ගැන හොයන්න තමයි මෙන්න මේ Sandbox කියලා එකක් තියෙන්නේ. ඉතින් මේකේ ඇතුල් වෙන දැන් Sandbox එකට වෛරස් ගියා කියලා ඕගොල්ලන්ගේ host Windows එකට කිසිම බාධාවක් වෙන්නේ නැහැ. ඉතින් ඕගොල්ලන්ගේ Sandbox පෙන්වන්නේ නැත්තම් මම කියලා දෙන්නම් ඕගොල්ලන්ට Sandbox future එක on කරගන්න විදිහ ගැන. ඔයගොල්ලෝ මෙතන Sandbox කියලාම search කරගන්න. එතකොට ඔයගොල්ලන්ට එන්නේ මෙන්න මේ වගේ turn Windows features on or off කියලා. ඉතින් අන්න ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි දකින්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ interface එකේ ඔයගොල්ලන්ට features කිහිපයක්ම තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේ යට හරිය තියෙනවා W වකුවෙන් තියෙන ටිකේ මෙන්න මෙතන තියෙනවා Windows Sandbox කියලා. ඉතින් මගේ ටික් එක දාලා තියෙන්නේ. ඔයගොල්ලෝ ටික් එක දාගන්න ඕනේ. ටික් එක දාලා මෙන්න මෙතන okay කියන එක තමයි ඔයගොල්ලෝ දෙන්න ඕනේ. ඉතින් okay දුන්නාට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් කොළ පාටින් load වෙනවා දැක ගන්නත් පුළුවන්. ඉතින් යාළුවනේ අපි ඔහොම තමයි Sandbox future එක on කරගත්තේ. ඉතින් මම වීඩියෝ එකේ මුලදී කියලා දුන්න විදිහටම ඔයගොල්ලෝ Sandbox open කරලා try කරලා බලන්නත් අමතක කරන්න එපා.